Marina Bay වලද මෙතන ගොඩක් දේවල් බලන්න තියෙනවා. ඉස්සෙල්ලා Merlion තියෙනවා. සිංහයාගේ ඔළුවයි මුදු අස්සයාගේ යට කෑල්ලයි එක තියෙන්නේ. යට කෑල්ල. ඊළඟට Marina Bay Sands hotel එක තියෙනවා. ඒත් එක්කම mall එක තියෙනවා. Marina Bay mall එක තියෙනවා. Sands mall එක. fly එක තියෙනවා. මෝල් එක ඇතුළේ වුණනම් කැසිනෝ එකක් තියෙනවා බලනවා නම් ඒක ඇට්‍රැක්ෂන් එකක් විදියට ගන්නේ නැහැ. Let's just do what you want to. Please don't be polite, 'cause I like your attitude. Let's forget about a curfew, 'cause all that is stuck in my head. It's me and you. Marina Bay mall එකට එනවා නම් Bayfront station එකට තමයි එන්න ඕනේ MRT station එකට. එක පැති වලින් යන්නේ ලොකු ඒරියා එකක් ඉඳලා එක පැති වලින් එන්න පුළුවන්. Raffles Place MRT එකට ඇවිල්ලාත් එන්න පුළුවන්. හැබැයි ඒක ටිකක් පයින් එන්න නෑ. පොඩ්ඩක් ඇවිදින්න තියෙනවා. නැත්නම් City Hall වලට ඇවිල්ලාත් එන්න පුළුවන්. මේ ඒරියා ගොඩකින් access තියෙනවා. හැබැයි ලේසිම එක තමයි Bayfront ඇවිල්ලා එන එක. But I'm not sure I wanna place it, 'cause it only does this with you. Our bodies meet, I can feel the tension, move us into the next dimension. Let's just let our bodies be true. We make out for the thrill of it, mess around for the thrill of it. Don't stop now, never let this end. For the thrill of it, we can have with no regret. අපි දැන් තමයි දැනගත්තේ මෙයාලගේ මේ ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ එකේ නැෂනල් ඩේ එකේ අගෝස්තු 9 වෙනිදා තියෙන නැෂනල් ඩේ එකේ රිහර්සල් යනවා මාසයක් තිස්සේ. ඒක කියන්නේ වීකෙන්ඩ්ස් වල ගොඩක් වෙලාවට යනවා. අදත් රිහර්සල් අදත් තියෙනවා. දැන් මේ අපි දැක්කම මෙතන මේ මොනවද කෆී වගේ නිකන් ගේට්ස් වගේක් යනවා. Does this with you? Our bodies meet, I can feel the tension, move us into the next dimension. Let's just let our bodies be true. We make out for the thrill of it, mess around for the thrill of it. Don't stop now, never let this end. For the thrill of it, we can have with no regret. We make out for the thrill of it, mess around for the thrill of it. Don't stop now, never let this end. For the thrill of it, we can have with no regret. Marina Bay Sands mall එක ඉස්සරහා තියෙනවා ලේස් ෂෝ එකක්. මාරම ලස්සනයි. හරි ලස්සනයි. ඒක වතුරට ලේස් වතුරට ප්‍රොජෙක්ට් කරලා කරන්නේ සහ Marina Bay Sands hotel එකේ ඉඳලා ලේසස් ප්‍රොජෙක්ට් කරලා කරන ලස්සන ෂෝ එකක්. හැබැයි හැම වෙලාවෙම නැහැ ෂෝස්. සිකුරාදටයි සෙනසුරාදටයි ෂෝස් 3ක් යනවා. රෑ 8ට, රෑ 9ට සහ රෑ 10ට. අනිත් දවස්වල ෂෝස් දෙකයි යන්නේ. රෑ 8ටයි රෑ 9ටයි විතරයි. දැන් අපි ඉන්නේ Marina Bay Sands mall එක ඇතුලේ. මේ mall එකට ආවොත් ඔයගලන්ට කැසිනෝ බලන්න පුළුවන්. අපිට පිටිපස්සෙන් තියෙන්නේ නෑ. පිටිපස්සෙන් පේන ඇති කැසිනෝ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ එනවා නම් අනිවාර්යෙන්ම විසිට් එකකට එනවා නම් ඔයගොල්ලෝගේ පාස්පෝර්ට් එක අරන් එන්න mall එකට එනවා නම් පාස්පෝර්ට් එක පෙන්නලා free entrance තියෙන කැසිනෝ එකට.
හැම දෙයක්ම. නමුත් මරිනා බේ වල තියෙනවා මකන් සූත්‍ර කියලා තැනක්. අපි දැන් ඉන්නේ එතන. එතන සාමාන්‍යයෙන් අනිත් තැන් වලට සාපේක්ෂව ගණන් ගොඩක් අඩුයි. කෑමත් වේරියේෂන් එක ගොඩක් තියෙනවා. ටිකක් ස්ට්‍රීට් ෆුඩ් ටයිප් එකේ තමයි. ඉතින් ඔයාලා ආවොත් මෙතනට එන්න කන්න. ඉතින් අපි සිංගප්පූරුවේ තවත් ලස්සන තැනකින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.